ලෝකෙ වැඩිම සූරා කෑමට ලක් වූ රට පිළිබඳ ඔබ අසා තිබෙනවද? ඇත්තටම අතීතයේදී යටත් විජිතකරණයට ලක් වූ ගොඩක් රටවල් දැඩි ලෙස සූරා කෑමට ලක් වුණා. ඒ අතරින් අප්‍රිකානු රටක් වන කොංගෝව කියන්නේ ඉතාමත්ම අමානුෂීය සහ ම්ලේච්ඡ ඉතිහාසයක් තිබූ රටක්. ඇත්තටම අද විශාල වශයෙන් මානව හිමිකම් පිළිබඳ කතා කරන යුරෝපයේ ප්‍රබල රාජ්‍යයක් විසින් තමයි කොංගෝ යටත් කරගෙන හිටියේ. එම කාලය තුල මෙහි වැසියන්ට සිදු වූ අසාධාරණකම් පිළිබඳ දැනුවත් වුණොත් ඔබට තේරුම් යයි මෙහි වැසියන් මොනතරම් අවාසනාවන්තද කියලා. මීට දශක 6කට කලින් කොංගෝ බෙල්ජියමෙන් නිදහස ලබා ගන්නවා. නමුත් බෙල්ජියම විසින් කොංගෝවට නිදහස ලබා දෙන්නේ එහි අර්බුද රැසක් නිර්මාණය කරලා. ඇත්තටම එහි ප්‍රතිඵල ඔවුන් අදටත් භුක්ති විඳිනවා. මොකද කොංගෝව කියන්නේ ලෝකේ වැඩිම ස්වාභාවික සම්පත් පවතින රටක්. ඇත්තටම බටහිර රාජ්‍යයන්වල පැවැත්ම රඳා පවතින්නේ මෙවැනි රටවල අස්ථාවරත්වය මත. 2023 වර්ෂයේ ආරම්භයත් සමගින් පාප් වහන්සේ කොංගෝවේ සංචාරයක නිරත වෙනවා. ඇත්තටම ඒ අවස්ථාවේදීත් මේ සූරා කෑම සම්බන්ධයෙන් උන්වහන්සේ විසින් බටහිර රාජ්‍යයන් දැඩි දෝෂාරෝපණයකට ලක් කළා. දැන් අපි සොයා බලමු මේ අවාසනාවන්ත රටට අත් වූ ඉරණම සහ රටේ වර්තමාන තත්ත්වය පිළිබඳව. මේ දේශපාලන වශයෙන් හඳුන්වන්නේ ප්‍රජාතන්ත්‍රවාදී කොංගෝ ජනරජය නමින්. එහි කෙටි නම යෙදෙන්නේ DRC යනුවෙන්. මේට අමතරව මේ කින්සාෂා කොංගෝ යනුවෙනුත් හඳුන්වනවා. එයට හේතුව විදියට සඳහන් වෙන්නේ මේ ආසන්නයේම රිපබ්ලික් කොංගෝ යනුවෙන් තවත් රටක් පිහිටා තිබීම. එම රිපබ්ලික් කොංගෝ කියන රටත් තවත් නමකින් හඳුන්වනවා බ්‍රසාවිල් කොංගෝ නමින්. ඇතරම් බ්‍රසාවිල් සහ කින්සාෂා කියන්නේ මේ රටේ අගනුවර දෙක. මේ රටවල් දෙකටම සමාන නමක් තියෙන නිසා තමයි රටවල් දෙකේ නම් සඳහන් කරද්දී අගනුවරත් සඳහන් වෙන්නේ. මේ අතරින් අද කරන DRC කොංගෝ මධ්‍යම අප්‍රිකාවේ පිහිටා තිබෙන විශාල රටක්. මෙහි විශාලත්වය ආසන්න වශයෙන් වර්ග කිලෝමීටර් මිලියන් 2.3ක් වෙනවා. ඒ අනුව විශාලත්වයෙන් මෙය අප්‍රිකාවේ දෙවැනි සහ ලෝකයේ 11වැනි විශාලම රට විදියට හඳුන්වන්න පුළුවන්. කොංගෝව සමගින් රටවල් 9ක් දේශ සීමා බෙදා ගන්නවා. එම රටවල් වෙන්නේ නැගෙනහිරින් සහ දකුණින් ඇන්ගෝලාව, සැම්බියාව, රුවන්ඩාව, උගන්ඩාව, බුරුන්ඩි සහ ටැන්සානියාව. මේට අමතරව උතුරින් සහ බටහිරින් බ්‍රසාවිල් කොංගෝ, මධ්‍යම අප්‍රිකාව සහ දකුණු සුඩානය පිහිටා තිබෙනවා. මෙය 99% ගොඩබිමෙන් වටවූ රටක් වුණත් ඔවුන්ට කිලෝමීටර් 40ක් තරම් ඉතාමත්ම පටු වෙරළ තීරයකුත් පිහිටා තිබෙනවා. සමස්තයක් වශයෙන් රටේ වැඩි භූමි ප්‍රදේශයක පැතිරිලා තියෙන කොංගෝ වැසි වනාන්තරය. ඒ වගේම රටේ මධ්‍යම ප්‍රදේශ තුල උස් කඳු මුදුන් වලින් වෙන් වූ ඩ්‍රෝනියක් දැක ගන්න පුළුවන්. මෙහි නැගෙනහිර ප්‍රදේශවල ආධිපත්‍ය දරන්නේ රිෆ්ට් නැමැති විශාල නිම්නය. එම ප්‍රදේශවලින් ටැන්ගානිකා සහ කියු වැනි විශාල විල් දැක ගන්න පුළුවන්. ඒ වගේම රටේ ගොඩක් ප්‍රදේශ ආවරණය කරගෙන අප්‍රිකාවේ දෙවන විශාලම ගංගාව වන කොංගෝ ගංගාව ගලා බසිනවා. මේ නිසා DRC සැලකෙන්නේ ලෝක සාරවත්ම රටක් විදියට. රටේ ගොඩක් ප්‍රදේශවල තඹ, කොබල්ට්, දියමන්ති වගේ ඉතාමත්ම වටිනා ස්වාභාවික සම්පත් පැතිරී තිබෙනවා. 2023 වර්ෂයේ වෙද්දි මෙහි ජනගහනය කෝටි 9.7කට ආසන්නයි. නමුත් 2011 වර්ෂයේදී මෙහි ජනගහනය වුණේ කෝටි 7.1ක් පමණයි. ඒ අනුව මෙහි ජනගහන වර්ධන වේගය 3.2ක් තරම් ඉතාමත්ම ඉහළ අගයක් ගන්නවා. ඇත්තරම කොංගෝයේ ජනගහනයේ විශාල විවිධත්වයක් දැක ගන්න පුළුවන්. ඒ අනුව මෙහි විවිධ වාර්ගික ජන කණ්ඩායම් විශාල වශයෙන් ජීවත් වෙනවා. කොංගෝයේ නිල භාෂාව වෙන්නේ ප්‍රංශ භාෂාව. නමුත් මෙහි ප්‍රංශ භාෂාවට අමතරව තවත් සුදේශික භාෂාවන් කිහිපයක් පවතිනවා. රටේ ප්‍රධාන ආගම වෙන්නේ ක්‍රිස්තියානි. එම ආගම කොංගෝ ජනගහනයේ 94.9%ක්ම අදහනවා. ලෝක බැංකු වර්ගීකරණයට අනුව කොංගෝව කියන්නේ පහළ ආදායම් ලබන සංවර්ධනයේ වෙමින් පවතින රටක්. මේ ලෝකේ දුප්පත්ම රටවල් 10න් එකක් විදියටත් හඳුන්වන්න පුළුවන්. ඒ අනුව 2023 වර්ෂයේ වෙද්දි කොංගෝ ඒක පුද්ගල ආදායම ඇමරිකන් ඩොලර් 577ක් පමණයි. නමුත් පසුගිය වසර කිහිපය තුළ මෙහි ආර්ථිකයේ කැපී පෙනෙන වර්ධනයක් දැක ගන්න පුළුවන් වුණා. එහෙත් කොංගෝව කියන්නේ අධික ජනගහන වර්ධනයක් සහිත රටක්. ඒ නිසා කොංගෝයේ ආර්ථිකය මොනතරම් වේගයෙන් වර්ධනය වුණත් එහි ඒක පුද්ගල ආදායම ඉහළ යන්නේ ඉතාමත්ම සෙමින්. 2023 වර්ෂයේ වෙද්දි කොංගෝයේ දල් දේශීය නිෂ්පාදනය ඇමරිකන් ඩොලර් බිලියන් 69ක් වෙනවා. රටේ ආර්ථිකයෙන් 85%ක්ම රඳා පවතින්නේ පතල් අංශය මත. ඒ අනුව මෙහි ප්‍රධාන වශයෙන් දියමන්ති, කොබල්ට්, තඹ, රත්රන් වගේ ස්වාභාවික සම්පත් විශාල වශයෙන් පවතිනවා. නමුත් රටේ සම්පත් ගැනීම සිදු වෙන්නේ ඉතාමත්ම දූෂිත ආකාරයට. ඒ නිසා එහි ප්‍රතිලාභ රටේ ජනතාව අතර නිසි ආකාරව බෙදී යාමක් සිදු වෙන්නේ නැහැ. ඒ වගේම රටේ සම්පත් අධික බොහෝ ප්‍රදේශවල බෙදුම්වාදී කල්ලි සහ සිවිල් නොසන්සුන්තා පවතිනවා. ඊට අමතරව රටේ මාර්ග පද්ධතිය ඉතාමත්ම දුර්වලයි. ඒ නිසා මෙහි අභ්‍යන්තර භාණ්ඩ ප්‍රවාහනය ප්‍රධාන වශයෙන් සිදු වෙන්නේ ජල මාර්ගවලින්. ඇත්තරම කොංගෝ ගංගාව රටේ බොහෝ ප්‍රදේශ හරහා ගමන් කරන නිසා මෙහි ප්‍රධාන වශයෙන් මගී සහ භාණ්ඩ ප්‍රවාහනය එමගින් සිදු කරනවා.
රටේ අධ්‍යාපනය සහ සෞඛ්‍ය පද්ධතියත් ඉතාමත්ම දුර්වලයි. ඒ නිසා මෙහි මැලේරියා, HIV, ඉබෝලා වැනි තත්ත්වයන් විශාල වශයෙන් පවතිනවා. ලෝක දූෂණ දර්ශකයෙන් සහ මානව සංවර්ධන දර්ශකයෙන් කොංගෝ රැඳී සිටින්නේ අවසාන ස්ථානවල. ඒ වගේම ලෝකේ සතුටින්ම ජීවත් වන මිනිස්සු ඉන්න රටවල් ලයිස්තුවෙත් මවුන් රැඳී සිටින්නේ අවසාන රටවල් 24. කොංගෝ ජනගහනයෙන් 72%ක්ම ජීවත් වන බවට වාර්තා වෙන්නේ ජාත්‍යන්තර දරිද්‍රතා රේඛාවෙනුත් පහළ. ඒ නිසා මෙහි මන්ද පෝෂණ අනුපාතයත් ඉතාමත්ම ඉහළයි. කොංගෝයේ වසර කිහිපයක්ම සිවිල් යුද්ධයක් පැවතුණා. එය නිල වශයෙන් අවසන් වුණේ 2003 වර්ෂයේදී. නමුත් යුද්ධය අවසන් වෙලා වසර 20ක් ගත වුණත් කොංගෝයේ තවමත් සාර්ථක වෙනසක් නොමැති බවටයි එක්සත් ජාතීන් සඳහන් කරන්නේ. කොංගෝයේ අඳුරු ඉතිහාසය පිළිබඳ දැන් සොයා බලමු. ඇතරම ඔබ මේ ඉතිහාසය පිළිබඳ දැනගත යුතුමයි. මොකද බලයට සහ සම්පත් වලට කෑදර අමානුෂීය බටහිර නායකයෙක් නිසා ලෝ වැඩිම පීඩාවට පත් වූ රටක් විදියට මේ හඳුන්වන්න පුළුවන්. කොහොමනත් මේ වීඩියෝවෙන් ඒ පිළිබඳ සඳහන් කරන්න සිද්ධ වෙන්නේ ඉතාමත්ම කෙටියෙන්. ඒ නිසා ඔබ මේ පිළිබඳ වැඩි විස්තර Google හරහා සොයා බලන්න කියලා පුංචි මතක් කිරීමක් කරනවා. 1908 සිට 1960 දක්වා කොංගෝ පාලනය කරන්නේ බෙල්ජියම විසින්. එවකට බෙල්ජියමේ නායකත්වයේ දරන්නේ දෙවන ලියෝපෝල් රජු විසින්. ඇතරම ඔහු සැලකෙන්නේ ලෝක ඉතිහාසයේ මේච්චතම පාලකයෙක් විදියට. එම කාලය තුල කොංගෝ වැසියන් බලහත්කාරයෙන් පතල් සහ රබර් වතුවල වැඩට යොදවනවා. ඇතරම බෙල්ජියම් පාලනය විසින් අනකරන සියලුම පුද්ගලයන් වැඩ කළ යුතුයි. ඒ අතර වයෝ වෘද්ධ පුද්ගලයන්, ළමුන්, රෝගීන් කියලා වෙනසක් නැහැ. ඒ සියලුම දෙනා තමාට ලබා දෙන කාර්ය ඉටු කළ යුතුයි. එසේ නොකළහොත් ලබා දෙන දඬුවම් වෙන්නේ කසපහර, අතපය කපා දැමීම, පහර දීම සහ මරා දැමීම. මේට අමතරව බෙල්ජියම් පාලනයට විරුද්ධ වන පුද්ගලයන්ගේ මුහුණු සහ ශරීරය විකෘති කිරීම වගේ ඉතාමත්ම අමානුෂික ක්‍රියාවලුත් ඔවුන් සිදු කර තිබෙනවා. එවකට වහල් වෙළඳාම, කණිජ සහ ඇත්දල ව්‍යාපාරවලින් බෙල්ජියම් රජය ලැබූ ලාභය අදටත් අභිරහසක්. බොහෝ ඉතිහාස වාර්තාවල සඳහන් වෙන්නේ එය ලෝකේ විශාලම ධනේ සූරා කෑමක් විදියට. මේට අමතරව දෙවන ලියෝපෝල් රජු විසින් බෙල්ජියම තුල මිනිස් සත්ත්වත්තක්ද පවත්වනවා. එය අදටත් සැලකෙන්නේ කිසිම දිනක බෙල්ජියමට නිවැරදි කරන්න බැරි කළු පැල්ලමක් විදියට. ඇතරම එවකට බෙල්ජියම් විසින් සිදුකෙරුමේ අමානුෂීය පාලනයට යුරෝපයේම අසල්වැසි රටවල් විරුද්ධ වෙනවා. මේ නිසා 1960 වර්ෂයේ වෙද්දී බෙල්ජියමට සිද්ධ වෙනවා කොංගෝට නිදහස ලබා දෙන්න. නමුත් බෙල්ජියමෙන් කොංගෝට නිදහස ලැබෙන්නේ කොංගෝව තුල අභ්‍යන්තර අර්බුද රැසක් නිර්මාණය කරලා. එහි ප්‍රතිඵලයක් විදියට නිදහසෙන් දශක කිහිපයක් යනතුරුම කොංගෝවේ සිවිල් යුද්ධයක් පවතිනවා. මොකද බටහිර රාජ්‍යයන් විසින් කොංගෝවේ කැරලිකරුවන් පෝෂණය කිරීමකට ලක් කළා. ඒ නිසා කොංගෝවේ සම්පත් අධික ප්‍රදේශ බොහෝ සෙයින් පැවතුනේ කැරලිකරුවන්ගේ පාලනයේ. ඇත්තරම ඒ නිසා නිදහස පසුවත් ඒ ප්‍රදේශවල සිදුවුනේ ශ්‍රමය සූරා කෑමක්. ප්‍රජාතන්ත්‍රවාදී කොංගෝ ජනරජය කියන්නේ විශාල ක්‍රිස්තියානි ජනගහනයක් සිටින රටක්. මේ නිසා 2023 වර්ෂයේ ආරම්භය සමගින් පාප් වහන්සේ කොංගෝවට පැමිණෙනවා. එහිදී එතුමා සඳහන් කළා බටහිර විසින් ශ්‍රමය සූරා කෑ නිසා කොංගෝව අද දුක් විඳින බව. ඒ වගේම අප්‍රිකාවේ හුස්ම හිර කිරීම නවතන්න. මේ සූරා කෑමට ලක් විය යුතු භූමියක් නොවේ යනුවෙන් සඳහන් කරමින් වගකීම් යුත්තන් දැඩි ලෙස විවේචනය කර තිබෙනවා.